හලෝ ඉතින් කොහොමද කට්ටිය? මම දැක්ක ගොඩක් WhatsApp එකේ FB එකේ අපේ ගොඩක් කට්ටිය අහලා තියෙනවා මේ කොහොමද Illustrator වලින් පින්තූර එතකොට හදාගන්න ආර්ට්වර්ක් එකක් එක්ස්පෝර්ට් කරන්න කියලා. ඒක ගොඩක් සිම්පල් දෙයක්. මම ගොඩක් පුංචි ටියුට් එකක් මම අද කියලා දෙන්න කොහොමද කරන්න කියලා. මුලින්ම ඔයගලගේ ආර්ට්වර්ක් එක කරගන්න ඕනේ. මම මෙතන ආර්ට්වර්ක් එක කරලා ආර්ට්බෝඩ් 4ක විතර ආර්ට්වර්ක් එක කරලා තියෙන්නේ. පොඩි ආර්ට්වර්ක් ටිකක්. net එකෙන් ගත්ත ඒවා තියෙනවා මම කරපුවක් තියෙනවා. දැන් අපි හිතමු අපිට ඉක්මනට ඒ කියන්නේ තප්පර ගාණෙන් සාම්පල් එකක් යවන්න වගේ ක්ලයන්ට් කෙනෙක්ට එක්ස්පෝර්ට් කරගන්න ඕනේ කියලා. දැන් සාමාන්‍යයෙන් අපි PDF ඒ වගේ දෙයක් සේව් කරගන්නේ save as ගිහිල්ලා මෙතන තියෙනවා PDF, EPS, SVG on format එකකට සේව් කරන්න. ඒ වුණාට අපි jpg.png වගේ එකකට යන්න ඕන අපි file export මෙතන තියෙනවා options තුනක්. export for screen තියෙනවා, export as තියෙනවා, export for web තියෙනවා. මම ওই තුන ගැනම කියලා දෙන්නම්. මේ export as එක නම් පොඩක් ලේසි. export as එකෙන් වෙන්නේ ඔයගලන්ට settings මොකුත් හදන්න දෙයක් නැහැ. එකපාර jpg නම් jpg කියලා දුන්නා. ෆෝල්ඩර් එකක් හදමු. එතකොට ඒක directly කෙලින්ම jpg වලට export නොවන අපිට මෙතන දෙන්න පුළුවන් use artboard කියලා. artboard ටික ඔක්කොම ගන්න කියලා අපිට පුළුවන් export කරන්න. එතන මෙතනින් එනවා ඔයාගේ color මොනවද ඔයා export කරන color එක. මොකක්ද ඔයාලට export කරන්න ඕන quality එක. resolutions කොහොමද? සාමාන්‍යයෙන් screen නම් 720 මේ 720 ppt. සාමාන්‍ය print කරන නම් අපි යනවා high එක කියන්නේ 300 pp වගේ යනවා. දාලා මෙතන මේ anti aliasing ඕන නම් දාගන්න පුළුවන්. art optimize දාන්න පුළුවන්. ගොඩක් art ඒ කියන්නේ text අඩුයි නම් art optimize. text තියෙනවා නම් අපි ගොඩක් දුරට type optimize තමයි යන්නේ. එතකොට අර type කියව ගන්න ලේසි වෙන්න හදා ගන්න ඕන හින්දා. ඊට පස්සේ මෙතනින් නිකම්ම මේ compression වලට ගොඩක් දුරට මේ baseline standard හරි optimized හරි දාගන්න. මොකද මේ compression කියන්නේ දැන් අපි සාමාන්‍ය Illustrator file එකක් ගත්තොත් ලොකු size එකක් මේක පොඩි size එකකට compress වෙන්නේ. ওই compression වලින් අපි normally baseline තියාගමු. තියලා okay කරාම අපේ දැන් මේ මෙතන තියෙන artboard 4 මෙතන artboard 4ක් තියෙනවා. මේ පින්තූර මම දෙකට කඩලා තියෙන්නේ. ඒ 4 කෙලින්ම jpg වලට export වෙනවා. මෙන්න මේ වගේ export. එතකොට මෙතන අපිට settings හදන්න දෙයක් නැහැ. නැත්නම් export as එකෙන් තමයි අපි සාමාන්‍යයෙන් මොකක් හරි sample එකක් ක්ෂණිකව යවන්න ඕන නම් ඉක්මනට යවන්න ඕන නම් අපි ඉක්මනටම කරන්නේ export as කරන එක. නැත්නම් අපිට පුළුවන් export for screen යන්න. ඔන්න මෙතන ඉඳලා අපිට තියෙනවා ගොඩක් settings ඉගෙන ගන්න. export for screens ගියාම ඒකේ කොටස් දෙකක් තියෙනවා. එකක් තියෙනවා artboards කියලා. අනිත් එක assets. අපි ඉස්සෙල්ලාම artboards කියන එක කරමු. මේ artboards කියන එකෙන් වෙන්නේ ඔයාලට පුළුවන් මේ තියෙන අපේ artboard ටිකනේ. මේ තියෙන එක artboard එකක්. මේ තව artboard එකක්. මේකත් artboard. අපි මෙතන artboard ටික බලමුකනේ. මේ තියෙන මෙතන artboard දෙකක් තියෙනවා. මෙතන artboard දෙකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. මෙතන තව artboard එකක් තියෙනවා. එතකොට අපිට පුළුවන් මේ artboard ටික export for screen ගිහිල්ලා අපිට පුළුවන් artboard ටිකෙන් අපිට ඕන කරන artboard ටික select කරලා ඊට පස්සේ අපිට පුළුවන් bleed එක දැන් අපි bleed දානවා print කරනකොට වටේට අපි තියෙන edge එක bleed එක include කරන්නද අයින් කරලා දාන්නද document එක තනිකර තනි පින්තූරයකට ගන්නද ඊට පස්සේ කොතනටද අපි දාන්නේ මෙතනට අපි දෙන්නේ අපේ location එක දැන් මෙතන අපි ගිහිල්ලා අපි අතනටම දාගත්තොත් එතනටම දැම්මොත් අපි එතනට යනවා. ඊට පස්සේ මෙතන තියෙන්නේ save වුණාන් පස්සේ open කරන්න sub folder එකක් හදන්න. මේ තියෙන්නේ prefixes. මේ ටික තමයි බලාගන්න. එතකොට මේ තියෙන්නේ scale එක. අපිට පුළුවන් 1x කියන්නේ අපි සාමාන්‍යයෙන් අදලා තියෙන scale එක. ඔයගොල්ලෝ දන්නවා Illustrator වල scalable පින්තූර කිසිම issue එකක් නැහැ. pixelate වෙන්නේ මොකුත් නැහැ. ඒකින්ද අපිට මෙතනින් පුළුවන් 1x කියන්නේ අපි අඳපු size එක. අපිට තව add scale කරලා අපිට පුළුවන් ඕනනම් 2x ඒ කියන්නේ double size කරලා 3x 4x 1.5 එතකොට ඔයාගේ image එකෙන් භාගයක් size එකට ඊට පස්සේ width එකක් height එකක් හරියටම දීලා ඕන resolution එක ppt එකක් හරියටම දීලා ඔයගලන්ට පුළුවන් මෙතන අපි දීලා තින්නේ ඔන්න අපිට පුළුවන් මේක 300 ppt විදිහට save වෙන්න කියන්න ඊළඟට 4x save වෙන්න කියන්නේ එහෙම අපිට දෙන්න පුළුවන් එක එක sizes set එකක් ඊළඟට
මේක ඔයගලන්ට පුළුවන් මෙතන මේ තියෙන මැද තියෙන්නේ suffix එක ඔයාලට මේක මේක නම් ගොඩක් දුරට එන්නේ මෙතන ඔයාලට මේ edit කරගන්න පුළුවන් කෝඩ් වගේ කරලා ඒක එච්චර හිතන්න එපා දැනට ඊළඟට මෙතන formats වල තියෙනවා ඔයාලට png png8 jpg 100 8020 මේ තියෙන්නේ 100 කියන්නේ jpg 100 quality එක 80 කියන්නේ 80 quality 50 quality කියන්නේ jpg වල half quality එක එතකොට ඒ වගේම එක තව දෙයක් තියෙනවා jpg වලයි png වලයි ගත්තාම අපේ ගොඩක් අය හිතන් ඉන්නවා jpg තමයි quality කියලා නෑ jpg compress වෙනවා jpg වල colors ප්‍රමාණය අඩුයි ඒකින්ද ගොඩක්ම quality වෙන්නේ pngs jpgs ගොඩක් quality වෙන්නේ නැහැ හරිද අපි මෙතන මේ ටික ඔක්කොම දාගත්තා දාගෙන අපිට පුළුවන් මෙතනින් export කරන්න එතකොට මේක export වෙලා අපිට හරිනම් folder එක open වෙන්න ඕනේ සද්දෙන් export වෙනකොට දැන් අපි එතනින් ඒක export කරාම අපි අතන දාගත්තානේ 1x 4x 300 ppi ඒ වගේ විස්තර ගොඩක් ඒ හැම එකකටම sub folder එකක් හැදෙනවා අපි අතන create sub folder දීලා තියෙන නිසා sub folder එකක් හැදිලා ඒ පින්තූර ටික එනවා එතකොට මෙතන export වෙන්නේ අපේ artboard එකේ size එක දැන් මෙතන මම ඒක පෙන්වන්න තමයි මේ තනි පින්තූර කෑලි දෙකට කඩලා ගත්තේ දැන් මෙතන artboard එකේ size එකට තමයි export වෙන්නේ දැන් 4x ගත්තොත් අපි නිකන් මේ පින්තූරයක් ඇදලා ගමු දැන් මෙතන මේ දෙක එක size එකට තමයි පේන්නේ. උනට අපි මේක Photoshop වලට කියලා දාලා බැලුවොත් ඔයගොල්ලන්ට තේරෙයි. ඔයගොල්ලෝ දාලා බලන්න. Photoshop වලට දාලා බැලුවොත් අපි 1x එකේ 4x එකයි ගත්තාම 1x එක වගේ 4 ගුණයක් ලොකුයි 4x එක. කොච්චර time ගියාද? හරි. එතකොට ඒක තමයි normally export කරන්නේ අපි normal විදියට. දැන් අපි පොඩ advanced part එකකට යන්. ඒක advanced part එකට අපි කියනවා asset browser කියලා. assets ඒ කියන්නේ මෙන්න මේවා අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා asset export panel එක ගන්න වෙන්නේ මේකෙදි වෙන්නේ ඔයාට පුළුවන් දව හිතන්න ඔයාට ඕනේ මේ පීසා එක්කෙනා විතරක් ගන්න මේ පීසා එක්කෙනා ඉන්න එයා විතරක් export කරගන්න ඕනේ මේව මුකුත් ඕනේ නැහැ හැබැයි පීසා එක්කෙනාම export කරන්න ඕනේ මෙතන තියෙනවා export selection කියලා එක subject එකක් ඔයාට පුළුවන් එතනින් ගිහිල්ලා මෙතනින් අර අපේ export panel එක වගේම export කරන්න ඒක asset එකට වැටෙන්නේ නැත්තම් ඔයාට පුළුවන් දැන් ඔයාට එහෙම ගොඩක් කට්ටිය දාගන්න ඕනේ කියන්නකෝ ඔයාට පීසා එක්කෙනත් ඕනේ මේ ගහක් දාගන්න ඕනේ. එහෙම ගොඩක් ඕන නම් ඔයාට පුළුවන් asset එකට ඇදලා මේ drag and drop කරලා ඒ කට්ටිය select කරගන්න. දැන් ඔයාට මොන හරි මේ වගේ දැන් මෙතන කෑලි ගොඩක් තියෙනවනේ. ඒකත් ඔයාට පුළුවන් shift එක වවාගෙන ඕන එකන asset එක select කරා ඇදලා දැන් නැත්තම් මේක group කරගත්තා. group කරගත්තාම එකක් විදියට එන්නේ. group කරගත්තාම එකක් විදියට එනවා. ඒක ඇදලා දාගන්න පුළුවන්. තව අපි හිතමු ඊළඟට ඔයාට ඕනේ මෙන්න මෙයාව මොනවද මේ මාස්මිලෝ පුච්චන එක්කෙනා ඕන. එයාවත් ඔයාලා පුළුවන් ඇදලා දාගත්තා. මේක යාළුවා මේවත් ඕනේ. කැම්පින් සෙට් එකේ නම් කොටක් තියෙනවා ලොකු වැඩි ඒ ටික මේක. මොනවද ගන්න තියෙන්නේ මේක. ඒකේ නෑනේ. අපි ගිහිල්ලා අපි හිතමු අපිට මෙයාගේ මෙයා ඕනේ. ඇස්ට්‍රොනට්. කවුද ඇස්ට්‍රොනට් කියන්නේ? ගගනගාමී අපිට ගගනගාමීවත් ඕනේ. හරි ඊට පස්සේ අපි දැන් මෙතනින් ගිහිල්ලා මේ asset browser එකට ඕන කරන ටික දාගත්තා. දාගෙන මේ තියෙන asset browser එක ඔයාලා පුළුවන් මෙතනින් ගිහිල්ලා කියන්න දැන් මෙතන අපි export as එක නම් මෙතනට තමයි asset කියලා. asset එකට ගිහිල්ලා අපිට මේක select කරගන්න පුළුවන්. ඊළඟදී තමයි ඔයාලට පුළුවන් මේක මේ normal artboard වලදීත් පුළුවන් ඔයාලට පුළුවන් මෙතන නම් කරගන්න. හරිද? pizza එකට tree man ඊට මෙයා දාමු girl මෙයා දාමු astronaut ස්පෙනිෂ් නම් වැරදි එච්චර ගණන් ගන්න එපා දන්නවනේ ඉතින් මමනේ ඊළඟට මෙතනින් අර වගේම අපිට ඕනනම් මේවා දාන්න පුළුවන් sizes හදාගන්න scale හදලා format වෙනස් කරගන්න ඒ ටික ඔක්කොම කරගන්න පුළුවන් ඊළඟට ඒ ටික අරක වගේම තමයි ඊළඟට අපිට පුළුවන් මෙතනින් export කරන්න export කරාම මේ තියෙන අපේ asset set එක astronaut විතරයි select වෙලා තියෙන්නේ ඒක නෙවෙයි මේ කට්ටියම select කරන්න ඕන. ඔයාලට මෙතනිනුත් පුළුවන් export කරන්න ඇවිල්ලා ඕන එක්කෙනෙක්ව select කරලා ඕන එක්කෙනෙක්ව අයින් කරගන්න කිසිම issue එකක් නැතුව පුළුවන්. ඉතින් export කරාම අනිත් එක තමයි ඔයගොල්ලෝ එකම තැනට export කරොත් ඔයගොල්ලන්ගේ පරණ එක replace වෙනවා.
ඉතින් මේ ඔක්කොම PNGs ඇවිල්ලා තියෙනවා. අපිට මිනිහා විතරක් ගන්න ඕනේ. මේ මිනිහා විතරක් ගන්න පුළුවන්. හැබැයි PNG JPG export කරායින් පස්සේ අපේ මේ ඩිසයින් එකේ තියෙන vector කියන format එකෙන් අපේ ආර්ට් එක අයින් වෙලා raster කියන format එකට යනවා. මම හිතනවා ගොඩක් අය vector raster ගැන දන්නවා ඇති කියලා. එහෙම දන්නේ නැත්නම් මම කියලා දෙන්නම් ඔය image formats ඒ subject එක ගැන දැනගන්න ඕන පොඩ්ඩක් මට කියන්න මම කියලා දෙන්නම්. මෙතෙන් දැන් මෙයා vector නෑ මෙයා raster වෙලා තියෙන්නේ. දැන් මෙයා pixel වලින් තමයි හැදෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි export කරගන්න ඕනේ අපේ final art එක. තනියම ඇදගෙන කරගෙන යන ගමන් මේක හරියන්නේ නැහැ. මේක export කරලා අරගෙන ගන්න ඕනේ. එහෙම කරන්න යන්න එපා. ඉතින් කොහොමද Illustrator නේ. ඒකින්ද එහෙම කරගන්න පුළුවන්. තව මේකේ option එකක් තියෙනවා. save for web. මේ තියෙන ගොඩක් web designs වලදී website design කරනකොට ගන්න එකක්. මේක නම් ගොඩක් දේවල් තියෙනවා කියලා දෙන්න බලමු time එක. විනාඩි 10කුත් යනලානේ. අපි මේක ඊළඟ ටියුට්ටෙන් කරමු. මොකද මේකේ ගොඩක් දේවල් තියෙනවා කියලා දෙන්න. මේකේ colors කොච්චර colors වෙනවද? නැත්නම් මම මේක නිකන් normally export කරන හැටි පෙන්නන්නම්. ඔයගලන්ට ඊට වඩා විස්තර ඕන නම් මට කියනවා කරන්න. මෙතන ඔයගලන්ට පුළුවන් සාමාන්‍යයෙන් අපි GIF out කරනවා PNG 28 වගේ out කරනවා JPG out කරනවා ගොඩක් අඩුයි. අපි JPG PNG එකට යනකො PNG 24 ගියාම මෙතන තියෙනවා අපිට මේක හදාගන්න පුළුවන් GIF එකට ගියොත් GIF ගියොත් JPG PNG දැන් මේ වගේ PNG 8 වගේ ගියාම මෙතන අපිට පෙන්නනවා color table එක. කියන්නේ colors කීයක් අපිට එනවාද කියලා. දැන් මේ image එකට එහෙම එනවා ගොඩක් අඩුයි. අපි ඕකට දාගමු. colors ටික ඔක්කොම බලන්න ඕනින්ද මේවා දාමු. file export save for web legacy මේ තියෙන්නේ අපේ අර මිනිහා ඉන්න මාස් බිලෝ එක්කෙනා ඉන්න ආර්ට් එකේ. ඒතකොට ඒකේ මෙන්න මෙච්චර කලර්ස් ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේකේ ගිහිල්ලා මෙතන මේක සාමාන්‍ය PNG වගේ දාගත්තාම මේ තියෙන්නේ කලර්ස් 256 මෙයාගේ තියෙන. අපිට ඕන පුළුවන් මේකේ කලර්ස් ප්‍රමාණය අඩු කරලා බලන්න කොහොමද පේන්නේ කියලා මේ. එතකොට තමයි මෙන්න මේ පික්සලේට් වෙන ගතිය වගේ කියන්නේ quality එක ගොඩාක් බහින ගතියට එන්නේ. එතකොට අපිට මේ colors ප්‍රමාණය හදන එකේ ලොකුම chance එක තියෙන්නේ අපේ final image එකේ size එක. දැන් මේ තියෙන්නේ දැන් මෙතන මේක 232යි kilobytes. අපි මේක වැඩි කරගත්තොත් 256ට 237යි. එතකොට මේක අපිට පුළුවන් තව හදාගන්න. අපිට තව colors සිලෙක්ටිව් කරලා يعني අපිට ඕන කරන colors ටික විතරක් තියාගන්න හදාගන්න. black and white කරගන්න ඕන. black and white කරන්න ගොඩක් දේවල් පුළුවන්. මේක අපිට තව colors වැඩි කරන්න බැරිද? ඊළඟට මේක තමයි කියන්නේ format එක වෙනස් හොඳ. මෙතන අපි PNG 8 නැතුව PNG 24 ගියා කියනකො PNG 24 එකේ සාමාන්‍ය colors ප්‍රමාණය වැඩි. අපි JPG වගේ ගියා කියන්නේ මේ පේනවා PNG එකට වඩා JPG එකේ size එක අඩුයි. හැබැයි මේකේ quality එක පොඩ්ඩක් අඩුයි. අපිට පුළුවන් මෙතනින් අනිත් එක මෙතන size එක තමයි ගොඩක් දුරට මීටරේ තියාගන්න ඕනේ. මේ වෙබ් වලට out කරනකොට ඊළඟට මෙතනින් වට size එක percentage එක කොහොමද එන්න ඕනේ clip මේ උන්නම් artboard එක විතරක් ගන්න පුළුවන්. නැත්නම් artboard එකෙන් එළිය තියෙන සම්පූර්ණ කෑල්ල මොනක් ගන්න පුළුවන්. මුළු document එකම ගන්න පුළුවන්. නැත්නම් artboard එක ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. මේකේ ගොඩක්ම බලන්න ඕනේ තමයි quality එකේ වෙනස කොහොමද කියලා. දැන් මේ තියෙන original එක. original එක අපි export කරොත් megabyte 4.45යි. export for web වලින් කරොත් kilobyte 118යි. ඒතකොට එතන ලොකු වෙනසක් තියෙනවා. ඒ වගේ ඔකේ settings ටික හදලා තමයි web වලට out කරන්නේ. මේ සම්බන්ධව ඔයගලන්ට හරියටම දැනගන්න ඕන නම් නිකන් විස්තරත් එක්ක මට පොඩි comment එකක් දාන්න යටින් මම කියලා දෙන්නම්. මොකද ගොඩක් අය අපේ web design කරන අඩුවෙන්. ඉතින් ඒකින්ද මම මේක මෙතනින් නවත්තන්න. එතකොට ඒ විදිහට තමයි සාමාන්‍යයෙන් අපි මේ export panel එක use කරලා image එකක් ඒ වගේ දෙයක් export කරන්නේ. පොඩි side එකෙන් පොඩි දෙයක් කියලා දෙන්නම් මම. දැන් ඔයගොල්ලෝ
ගොඩක් දුරට මේ PDF සේව් කරනවානේ. PDF සේව් කරනකොට මෙන්න මෙතන තියෙනවා use artboards කියලා එකක්. ඕගලන්ට පුළුවන් මෙතන රේන්ජ් එකකට ගිහිල්ලා ඕන කරන artboard එක විතරක් 1ද 2ද 3ද 4ද කියලා අවුට් කරන්න පුළුවන්. නැත්නම් මෙතනින් all දාලා ඕගලන්ට පුළුවන් pages 3-4ක පිටුවෙන් මේ PDF එකක් විදිහට සේව් කරගන්න ඕකරින්. සයිඩ් එකෙන් කියලා දුන්නේ මගෙන් ප්‍රශ්නයක් කවුරු හරි. එහෙනම් ටියුටෝරියල් වලට හැමෝටම ගොඩක් ස්තුතියි. මේ දවස්වල ගොඩක් පරිස්සමෙන් ඉන්න මේ රටේ කොරෝනා කේසු යන මනන් හින්දා ඉතින් ගෙදරටලා දෙයක් ඉගෙන ගන්න තමයි තියෙන්නේ. මම මේ දවස්වල පොඩ්ඩක් හිර වෙලා ඉන්න මම එදත් කිව්වා. ඒකින්ද මම පුළුවන් ටයිම් එකට ටියුට් එකක් දාන්න. මම හැමෝටම බුදු සරණයි. අපි ඊළඟ ටියුට් එකේදී හම්බෙමු.